අත දෙනවා වගේ රග පෑවා තොපේ ගතිය හිවල්. ගස්තස් පියාෂේ නැවතුවා දැන් ගහපම් හබල්. කටේ වටේ ඩොෂ්නේ වැදිලා තොපේ ඔලු සිහි විකල්. මග තොට සෙට් වෙන්න එපා වදින පාර නකල්. ආචාර සමාචාර ගතිය දුරාචාර. දැන් සමාජේ දරු සම්පත් යකුන්ට දාව. කල්යාණ මිතුරු ආශ්‍රය වගේ වාසනාව. ගැට හපන් ගහක ඔය දගලන වස්සාව. දවස තිස්සේ සොම්බි වගේ කුල් කරන් ඇග ගෑනූන් වතු ගස් කරන් හොයන්නේ මූ මත පට සැපලු කියන්නේ මේ අදින කොට දුම කන්නත් බෑ නින්දක් නෑ ඕකද බන් සැබ. රෑ තිස්සේ බඩ ගාන්නේ ගොපලු යක්කු වගේ නින්දක් නැති රැයකින් මොකද බන් නගේ මේ අහපන් තාතෙක් වගේ කියලා දෙන්නේ පුතේ හැදෙන්න බැරි නම් වැරද් බලන් උඹ ගහපන් අතේ. වගේ ගෙත තේරුණා පේරෙන්න කියල් ගියා. අපරාධ කාලේ හැතැක් මලවතත් දන්න බැරි වුණා. පෙර පිනකට ජීවිතේ කන්න ආපු ගොබඩුවක් මිස් වුණා. හැකියාවක් තිබට අත හිත දෙන්නේ එකෙක් නැති වුණා. දැතගෙන දේ තේරුණා තේරෙන්න කල් ගියා. අපරාධ කාලේ ඇතැක් මලවතත් දන්න බැරි වුණා. පෙර පිනකට ජීවිතේ කන්න ආපු ගොබඩුවක් මිස් වුණා. හැකියාවක් තිබට අත හිත දෙන්නේ එකෙක් නැති වුණා. ඒ.